විදුලි ආන්දා, ඉලෙක්ට්‍රික් ඊල් යනු ස්වභාව ධර්මයේ දකින්න ලැබෙන ඉතාමත්ම විස්මයජනක ජීවියෙකි. විදුලි ආන්දාට තම සිරුරේ ඇති විශේෂ සෛල මගින් වෝල්ට් 600 සිට 800 දක්වා ඉහළ විදුලි බලයක් නිපදවිය හැකිය. මෙය මිනිසකුට පවා මාරාන්තික විය හැකි තරම් ප්‍රබල පහරකි. මොවුන් ප්‍රධාන වශයෙන් දකුණු ඇමරිකාවේ ඇමසොන් සහ ඔරිනෝකෝ ගංගා පද්ධතිවල මඩ සහිත සහ ගලා යාම අඩු ජලයේ වාසය කරයි. විදුලි ආන්දාට ජලයේ දිය වී ඇති ඔක්සිජන් වලට අමතරව වායුගෝලීය වාතය ලබා ගැනීම සඳහා වරින් වර ජල මතු පිටට පැමිණීමට සිදුවේ. ඔවුන්ට අවශ්‍ය ඔක්සිජන් ප්‍රමාණයෙන් 80%ක් පමණ ලබා ගන්නේ මෙලෙස වාතය ආශ්වාස කිරීමෙනි. කුඩා මසුන් සහ අනෙකුත් සතුන් අඩපණ කිරීමට විදුලි සැර යොදා ගනී. ඉතා අඩු විදුලි ධාරා නිකුත් කරමින් තම අවට පරිසරය හඳුනා ගැනීමට සහ සහකරුවන් සොයා ගැනීමට මොවුන්ට හැකියාව ඇත. ස්තුතියි.